සුබ දවසක් කියලා පිළිගන්නවා හැම දෙනාවම. අද මගේ හයවෙනි ප්ලාන්ට් සේල් එක ඉදිරිපත් කරන්නයි හදන්නේ. ඉතින් මේ දක්වා මට හැම අයුරකින්ම සහයෝගය දුන්න, මගේ වීඩියෝස් ලයික් කරපු, සබ්ස්ක්‍රයිබ් කරපු, ෂෙයා කරපු, මගේ ප්ලාන්ට්ස් මිලදී ගත්තු හැමෝටම ගොඩාක්ම ස්තුතියි කියලා මුලින්ම කියලා ඉන්නවා. ඉතින් බලමු අද දවසේ මොනවද තියෙන්නේ ඔයගොල්ලන්ට ගන්න පුළුවන් ප්ලාන්ට්ස් කියලා. මුලින්ම තියෙනවා අංක එකෙන් මෙන්න මේ ඇග්ලෝනිමා එක. ප්ලාන්ට් එක මේ විදිහයි. ඒක 350යි. අංක දෙකෙන් මේ ප්ලාන්ට් එක තියෙනවා. ඒක රුපියල් 200යි. අංක තුනෙන් මේ ප්ලාන්ට් එක මේ විදිහයි. ඒක 300යි. අංක 4 මේ ප්ලාන්ට් එක ඒක 300යි. අංක 4න් මේ ප්ලාන්ට් එක තියෙන්නේ එතන බුෂ් එකක් තියෙන්නේ, බුෂ් එකම 300යි. අංක 6 මේ ප්ලාන්ට් එක ඒක කට් කරගන්න පුළුවන් උස පැලයක් තියෙන්නේ, ඒක 250යි. අංක 7 මෙන්න මේ ඇග්ලෝනිමා එක ඒක 150යි. අංක 8න් මේ ප්ලාන්ට් එක ඒක ටිකක් ලොකු පැලයක් තියෙන්නේ, ඒක 250යි. අංක 9 මේ ප්ලාන්ට් එක එතනත් බුෂ් එකක් තියෙනවා, ඒක 200යි. අංක 10 මේ රතු පාට කොළ තියෙන ඇග්ලෝනිමා එක, ඒකේ ලොකු ප්ලාන්ට් එකත් එක්ක පොඩි ප්ලාන්ට් තුනක් තියෙනවා. ඒ බුෂ් එකම 250යි. ඊළඟට අංක 11 මේකත් බුෂ් එකක් තියෙන්නේ. ඒ බුෂ් එක ඒකෙත් ප්ලාන්ට් තුනක් තියෙනවා. ඒ පැළ තුනක් තියෙනවා. පැළ තුනක් එක ලොකු ප්ලාන්ට් එක ඒක 300යි. මේ ප්ලාන්ට් එක. අංක 12 මේ ප්ලාන්ට් එක තියෙන්නේ. ඒකත් කට් කරගන්න පුළුවන් දිග කඳක් තියෙන පැලයක්. ඒක 250යි. අංක 13න් මෙන්න මේ ප්ලාන්ට් එක තියෙන්නේ. ඒක 150යි. අංක 14න් මෙන්න මේ ප්ලාන්ට් එක තියෙන්නේ. ඒක 200යි. ඒකෙම ලොකු ප්ලාන්ට් එකක් තියෙනවා මේ විදිහ. ඒක 250යි. අංක 15න් මෙන්න මේ ප්ලාන්ට් එක තියෙන්නේ. ලොකු ප්ලාන්ට් එකක්, ඒකත් 200යි. අංක 16 මෙන්න මේ මැද රතු ඉරක් එන මේ ඇග්ලෝනිමා එකත් ඒක ලොකු ප්ලාන්ට් එකක් කට් කරගන්න පුළුවන් හොඳ ප්ලාන්ට් එකක්, ඒකත් 200යි. අංක 17න් මෙන්න මේ වර්ගයේ ප්ලාන්ට් එකක් තියෙන්නේ. ඒකේ පැළ තුනක් විතර තියෙනවා. මේ පැළ නෙවෙයි, මොටේ එක් ඇවිල්ලා තියෙනවා පැළ දෙකක් තියෙනවා. ඒ බුෂ් එකම ලොකු ප්ලාන්ට් එකත් එක්ක ඒ බුෂ් එකම රුපියල් 200ට දෙනවා. අංක 18 මේ ප්ලාන්ට් එක. මේ ප්ලාන්ට් එක 200යි. අංක 19 මේ ප්ලාන්ට් එක. ඒක 250යි. අංක 20 මේ ප්ලාන්ට් එක. ඒක 300යි. අංක 21 මේ ප්ලාන්ට් එක. ඒක 200යි. චූටි පැලයක් එන ගමන් ඒක 200යි.. අංක 22 මේ ප්ලාන්ට් එක. ඒකේ පොඩි ප්ලාන්ට් තුනක් එන ගමන් ලොකු ප්ලාන්ට් එකත් එක්ක පැල ඔක්කොම හතරක් තියෙනවා. ඒක 300යි. අංක 23 මේ යෙලෝ පිලෝ කියන වර්ගය. ඒක 100යි. මේ ප්ලාන්ට් එක මේ විදිහයි. ඒක 100යි. අංක 24න් තියෙන්නේ දිගටි පත්‍ර තියෙන ඇග්ලෝනිමා එක. ඒකේ මේ ලොකු ප්ලාන්ට් එක ඒක කට් කරගන්න පුළුවන් හොඳට. උස ප්ලාන්ට් එකක් ඒක 200ට දෙනවා. ඒකෙම පොඩි ප්ලාන්ට් තියෙනවා. ඒකෙන් එකක් 100ට දෙනවා. 100ට තියෙන ප්ලාන්ට් මේවා. අංක 25 තියෙන්නේ 25 ඉඳන් තියෙන හැන්ගින් ප්ලාන්ට්ස් වර්ග. ඒකේ අංක 25ට තියෙන්නේ මෙන්න මේ ප්ලාන්ට් එක. ඒකේ අතු පහක බුෂ් එකක් තියෙන්නේ. ඒක ඌ එනවනේ. ඒක අතු පහක බුෂ් එකක් තියෙන්නේ. මේ ඒක 100යි අංක 25න්. අංක 26ට තියෙන්නේ මේ බ්‍රසීල් පෝතෝස් කියන වර්ගය. මේ ප්ලාන්ට් එක ඒක 150. අංක 27ට තියෙන එන්ජොයින් ප්ලාන්ට් එක මේ විදිහ. ඒකත් 150යි. අංක 28 මෙන්න මේ වර්ගය. ඒකෙත් දිග අතු පහක බුෂ් එකක් තියෙන්නේ. ඒකම මේ ප්ලාන්ට් එකම රුපියල් 100යි. අංක 28. අංක 29 මංජුලා පෝතෝස් කියන එක. ඒ ප්ලාන්ට් එක මේක ඒක 150යි. අංක 29. අංක 30න් තියෙන ඉපිසියා වර්ගයක්. මේ මැද සුදට හුරු ඒ වර්ගයේ මල පිපෙන රතු පාටට ඒ ප්ලාන්ට් එක 100යි. 31ට තියෙන්නේ මේ කහ පාට මල පිපෙන ලා කොළ පාට පත්‍රය තියෙන එක. ඒකේ ප්ලාන්ට් මේ පොට් දෙකක් තියෙනවා. එකක් 100යි. ඒ වගේම ලා කොළ පාට කොළ එන රතු පාට මල් පිපෙන වර්ගය තියෙනවා. ඒකෙත් ඒ ප්ලාන්ට් එකත් 100යි. ඒක අංක 32. රතු පාට වර්ගයේ 32. 33න් තියෙනවා මෙන්න මේ වර්ගය. ඒකත් 100යි. මේ ප්ලාන්ට් එක ඒකත් 100යි. පස්සේ මේ අංක 34 ස්විස් චීස් ප්ලාන්ට් එකක් තියෙනවා. ඒක 150යි. අංක 35න් තියෙනවා මේ කපුරු වර්ගයක්. මේ මල් පිපුණු පැලයක් හරි මේ විදිහේ මල් නැති පැලයක් හරි ඕනම එකක් මේ පැල වලින් ඕනම එකක් රුපියල් 100කට දෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේ ප්ලාන්ට්ස් වලින් මොනවා හරි ගන්න කැමති වර්ග තියෙනවා නම් මගේ WhatsApp අංකයට අංක සමග මැසේජ් එකක් දාන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඉතින් මට දක්වන සහයෝගයට නැවත නැවතත් ස්තුතිවන්ත වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ගොඩාක් ස්තුතියි. සුබ දවසක්..